ගොඩක් කට්ටිය මගේ ඉඩ්ලි වීඩියෝ එකේ කමෙන්ට් කරලා තියෙනවා දෝස හදන හැටි කියලා දෙන්න කියලා. අද අපි දෝස හදන්න ඉගෙන ගමු. Hi friends, මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න, subscribe, like, share කරාට බොහොම ස්තුතියි. මේක ඔයගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. අකුණු ඉන්දියාවේ කියන්නේ තෝසා කියලා, උතුරු ඉන්දියාවේ කියන්නේ දෝසා කියලා, දෝසයි කියලා කියනවා, තෝසයි කියලා කියනවා. ඒ කියන්නේ DOSAI, මොක වුණත් අද අපි ඉගෙන ගන්න ඔය ඔක්කොම කියන එකම දේ තමයි දෝසා. මේක ඔයගලන්ට බ්‍රෙක්ෆාස්ට් එකක් විදිහට, ඩිනර් එකක් විදිහට, සමහර දවස්වලට අපි නම් ලන්ච් එක විදිහටත් කනවා. ඉතින් ඔයගලන්ට ඕන විදිහකට ඕන වෙලාවකට හදන්න පුළුවන්. දෝසා හදන එකත් ලේසි නෑ. හොඳේ ඒකටත් පොඩි ටෙක්නික් එකක් තියෙනවා. දැන් ඉතින් මෙච්චර කල් ගියත් මට වැඩිය හොඳට මගේ මහත්තයා හදනවා. ඉතින් ගොන්න අද අපේ වීඩියෝ එකේ මගේ මහත්තයා තමයි දෝසා හදන හැටි කියලා දෙන්නේ. අපි දැන් යමු කිචන් එකට බැටර් එක හදාගන්න හැටි පෙන්නන්න. මේ තඹ පුහල්ම ගන්න, සුදු තඹ පුහල්. දැන් මේ සුදු තඹ පුහල් මේ කටෝරි 3ට, මේ බෝල් 3ට අපි දානවා එකක් උඳු ඇට. මේකටම එකතු කරනවා මම දැන් මේ මික්ස්චර් එක, ඒ කියන්නේ මෙතන උඳු ඇටයි තඹ පුහලුයි දෙකම තියෙනවා. මේ දෙක හොඳට දෙතුන් සැරයක් හොදලා කුණු අයින් කරගන්නවා. දැන් හොදලා තියෙන්නේ, හොදලා මම දෙතුන් සැරයක් ඔන්න දැන් වතුරේ මෙහෙම ඔබලා තියෙනවා. සාමාන්‍යයෙන් පැය 6ක් 7ක් 8ක් කොහොම තිබ්බට කමන්නේ. ඕගලන්ට ඕනනම් පුළුවන් රැයට පෙඟෙන්න තියලා උදේට ග්‍රයින්ඩ් කරගන්න. ඕගලන්ට පේනවා ඇති මේ තියෙන්නේ උළුහාල්. උළුහාල් මෙච්චර විතර මේකට දාගන්න. මේකෙන් වෙන්නේ අර දෝසා එකට 아무තු සුවඳක් එනවා. ඒ වගේම ක්‍රිස්පිනස් එක වැඩි කරනවා. ඉතින් මේ තියෙන්නේ දැන් තඹ පුහලුයි, උඳු ඇටයි, ඊට පස්සේ උළුහාලුයි, ඔය තුනම පැය 7ක් 8ක් විතර පොඟවලා තියෙන මම මේ වතුර අයින් කරා. අපි දැන් මේක ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. දැන් මම උදේ තමයි මේක වතුරේ පොඟවලා තිබ්බේ. දැන් හවස මම මේක ග්‍රයින්ඩ් කරනවා. මුළු රෑම ෆර්මන්ට් වෙන්න තියලා හෙට උදේ තමයි දෝසා හදන්නේ. මේ බලන්න, වැඩිය ඝනත් නෑ, වැඩිය වෝටරිත් නෑ නේ. වහලා තියෙනවා මුළු රැයක්. හෙට උදේට තමයි අපි දෝසා හදන්නේ දැන්. හරි. ඔන්න ඊයේ ග්‍රයින්ඩ් කරගත්ත මික්ස්චර් එක පිපිලා තියෙන විදිය. මේ බලන්න. මේක ඕගලන්ට ඉඩ්ලි වලට යූස් කරන්නත් පුළුවන්, දෝසා වලට යූස් කරන්නත් පුළුවන්. මේ පේනවාද ඕගලන්ට මේක පිපිලා තියෙන විදිය? ඒ කියන්නේ නිකන් හිල් වගේ තියෙනවා. ඒ කියන්නේ හොඳට පිපිලා තියෙන්නේ. දැන් එකම වෙනස තමයි දෝසා වලට ටිකක් වතුර වැඩිපුර දාලා මික්ස්චර් එක හදා ගන්න ඕනේ. එතකොට ඉඩ්ලි වලට ටිකක් තික්. දැන් මේක දෙකටම රෙඩි. මාගාව තියෙන මේ මික්ස්චර් එක මම කොටස් විදිහට තමයි වතුර දාලා හදාගන්නේ. දැන් බලන්න, මම මේ වෙන භාජනයකට ඉස්සලා පොඩ්ඩක් දාගන්නවා. ඒ ඇති. ඒකට දැන් මම මේ ලුණු සුට්ටක් දාගන්නවා. ඊට පස්සේ ඔන්න වතුර චූට්ට දාගන්න ඕනේ. ඕගොල්ලෝ ඉස්සෙල්ලා මේ බලා ගන්න හොඳට කොච්චර පෝරින් කන්සිස්ටන්සි එකක් තියෙන්න ඕනේද කියලා. මේ විදිහට නැත්තම් අර ලස්සනට ක්‍රිස්පි එන්නේ නැහැ. පේනවනේ නේ? ඒ ප්‍රමාණයට ඕගොල්ලෝ වතුර එකතු කරගන්න. මේ විදිහට බැචස් තමයි හදාගන්න ඕනේ. මොකද නැත්තම් මේක වේස්ට් වෙන ඔක්කොම එක සැරේ දාගත්තොත් මේක මම ඩක් ගාලා මේකට වතුර ටික දැම්මොත් වැඩේ ඉවරයි. ඒක නිසා බැචස් හදාගමු. දැන් අපේ බැටර් එක රෙඩි. දැන් මේ තියෙන්නේ මගේ non stick තවා එක. හරිද? අනිවාර්යෙන් දෝසා වලට නම් non stick තවා වෙන්න ඕන. නැත්තම් මැදින් ඉරලා යනවා ගලවනකොට. non stick තවා වුණාම ඩුක් ගාලා අයින් වෙලා යනවා. තවා එකේ ඇලෙන්නේ නැහැ. හරි යාළුවනේ, දැන් ඔන්න හස්බන්ඩ් රෙඩි දෝසා දාන්න. හෙලෝ කෙදාර්. Hi.
දැන් තව අපි තියමු. හරි. මේකට ඕනේ චුට්ටක් තෙල් අපි වෙන බවුල් එකේ ගත්තා. ඒක ග්‍රීසින් කරන්න ඕනේ අපිට. අපිට තමයි මේක ග්‍රීසින් කරලා මෙහෙම තියමු. සිම් එකේ තියෙන්නේ. සිම් එකේනේ. ගෑස් හොඳටම අඩු කළා. දැන් මේකේ පොඩි ට්‍රික් එකක් තියෙනවා. කවදාවත් ගෑස් උඩ තවා තියලා දෝසා දාන්න ඕනේ. මේක මෙතන අරගෙන හිමින් සරේ අතුලේ එළියට ස්ප්‍රෙඩ් කරන්න. ගෑස් උඩ දාන්න ගියා නම් බැටර් ටක් ගාලා ඇල්ලනවා. ඇලෙනවා. තවට. ඒක නිසා ක්‍රිස්පි වෙන්න ඉරෙනවා. දැන් මේම තියාගමු. ස්ලෝ ෆ්ලේම් එකේ තමයි ඔක්කොම වැඩ යන්නේ. දැන් මේක උඩින් අපි චුට්ටක් තෙල් දාගමු. බෝඩර් වලට ස්පෙෂලි කාරණේ එක අයින් වෙන්න ඕනේ. තෙල් දෙම්මම ගැලවෙන්න ලේසි වෙන්න නේද? ඔව්. තවා එකෙන් ගැලවෙන්න ලේසි වෙන්නයි මේ බෝඩර්ස් වලට තෙල් චුට්ටක් දාන්නේ. එතකොට තෙල් දැම්මොත් ටිකක් ගෝල්ඩන් ටෙක්ස්චර් තියෙනවා. මේ සිම් එකේ තියෙනකොට මේක හරි ක්‍රිස්පි වෙනවා. ඒක නිසා එක වෙඩි වෙලාව ගියොත් කමන්න ඒක හරියටම ක්‍රිස්පි වෙන්න ඕනේ. ඒක නිසා ස්ලෝ ෆ්ලේම් එකේ කරන්න. ට්‍රික් එක ක්‍රිස්පි වෙන්න ඒ කියන්නේ ස්ලෝ ෆ්ලේම් එකේ තියන්න ඕනේ. නේද කද? දැන් මේ බලන්න මේ non stick ගත්ත නිසා තමයි මේ sides වලින් ගැලවෙන්නේ ඉබේ. නැත්තම් අර මේ දෝසාය කර පේනවාද ඉබේම ගැලවිලා එනවා. නැත්තම් දෝසායක නිකන් හර්ට් වුණාට පස්සේ ඉරිලා යනවා. කොන් මෙහෙම ක්ලීන් නැහැ. ඒ කියන්නේ කඩතුළු වගේ තියෙනවා වටේ වටේ. ඉතින් මේ විදිහට ක්ලීන් ලස්සනට එන්නේ non stick එකක් ගත්තොත් තමයි. මේක වෙලාද නැද්ද චෙක් කරන්නේ කොහොමද? මේක අපි උස්සලත් බලන්න පුළුවන් අනිත් පැත්තේ වෙලාද නැද්ද? තව ටිකක් තියන්න ඕනේ. දැන් අයිත් ඉස්සර ගෑස් සිම් කරන්න බාන්න කලින් ඊට පස්සේ මේක බාල් මේ විදිහට ෆෝල්ඩ් කරලා තියන්න. ෆෝල්ඩ් කරන්න පුළුවන් උණු වෙන්න වෙලාවේ තමයි. කුල් වුණාට පස්සේ ඒක ෆෝල්ඩ් කරන්න බෑ. ඒක හරි ක්‍රිස්පි. ඒක කැඩලා යනවා. උණුනින් තමයි ෆෝල්ඩ් කරලා පිඟානට තියන්න ඕනේ. පරිප්පු එක උනත් මේක කන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද මේ විදිහට හදාගත්තට පස්සේ ඕන කරි එකක් එක කන්න පුළුවන්. හැබැයි particularly සාම්බාර් චට්නිත් එක්ක තමයි දෝසා කන්නේ. දැන් අපි බලමු වෙනස් විදිහක දෝසා කොහොමද මසාලා දෝසා එකක් හදාගන්නේ කියලා. දැන් මසාලා දෝසා හදන්න ඒකට පොඩි ස්ප්‍රින්කල් කරන්න ඕනේ මේ වගේ චට්නියක්. මේකට කියන්නේ කාඳ ලසුණු කියලා. ඒ කියන්නේ ලූණුයි ගාලික්. ඒ කියන්නේ සුදු ලුණුත් එක්ක තමයි මේක හදලා තියෙන්නේ. දැන් මට ඔයගලන්ට සජෙස්ට් කරන්න පුළුවන් මේ වෙනුවට ලුණු මිරිස් වගේ දේවල් පොඩ්ඩක් ස්ප්‍රෙඩ් කරගත්තොත් වෙනසක් ඉතින් ඒකත් අපිට විදිහට අපිට මේක නෑනේ නේද? දැන් මේ දෙවෙනි එක දාන්නේ. ඔන්න බලා ගන්න කොහොමද ඔයගොල්ලෝ දැන් ඕගොල්ලෝ ලුණු මිරිස් දානවනම් මේ ගන්න චට්නි එක වෙනුවට කොහොමද කරන්නේ කියලා. ලුණු මිරිස් වතුරට වගේ හදාගන්න එපා, ඩ්‍රයි වගේ හදාගන්න ටිකක්. ඔන්න ඉස්සෙල්ලම දෝසා එක උඩින් දානවා. ඉස්සෙල්ල එක විදිහට ප්ලේන් එක විදිහටම කොහොමදට ෆ්ලැට් වෙන්න ඕනේ. මහත් වෙන්න නරකයි නේද ගෙදර? ඔව්. කොහෙන්වත් මහතක් නැහැ. තනිකර තින් කොටින්න. තව එකක් ට්‍රික් තියෙනවා. කෙට්ටු කරගන්න ඕනේ. මේක මේම තියනවා නම් අපේ වුඩන් ස්පැචුලා එක කරගෙන උඩින් බැටර් අයින් කරන්න පුළුවන්. එක්ස්ට්‍රා ටික මේ විදිහට අයින් කරන්නත් පුළුවන්. හරි හිමින් සරේ ලයිට් හැන්ඩඩ්ලි කරොත් එක වෙනවා. එතකොට ඊවන්ලි ස්ප්‍රෙඩ් වෙගෙන කෙට්ටු වෙනවා දෝසා. දැන් අර ලුණු මිරිස් වැඩේ කරන්නේ පේනවද? මේක එහෙට මෙහෙට පොඩ්ඩක් ස්ප්‍රින්කල් කරනවා. දැන් අර දෝසා එක තාම වෙට්නේ. තෙතමනයක් තියෙනවනේ. ඒ තෙතමනේට මේ චට්නි එක අල්ල ගන්නවා තතින්. ඔය විදිහට ලුණු මිරිසුත් ඕගලන්ට බලන්න චූටි හැන්දක් අරගෙන මෙහෙම ගන්න උඩින්. ලුණු මිරිස් ටික ගෑවට පස්සේ ඊට උඩින් තෙල් චුට්ටක් දා ගන්න ඕන නැත්නම් දෝසා එක ඇලෙනවා තවා එකට.
කොන් වලට දාන්නේ අර ඉස්සෙල්ලා පෙන්නුවා වගේ කොන් වලින් ටක් ගාලා ලූස් වෙලා ගැලවෙන්න ඕන නිසා. ඒක අපි දෙපැත්තම අපි දාන්නේ. ඒක සිංගල් සයිඩඩ් තමයි ස්ලෝ ෆ්ලේම් එකේ කුක් කරගෙන යන්න ඕනේ. දැන් බලන්න අපි විනාඩි 2ක් විතර මේ තියලා තියෙන. ඉස්සෙල්ලා එක කොහොමද ටට්ටක් ගාලා ගැලවුණානේ වටේ. දැනුත් ගැලවෙන්න හදනවා මේ පෙන්නේ. ගැලවෙනවා. හැබැයි ගැලවුණාට පස්සෙත් ඕගොල්ලෝ පොඩ්ඩක් කියලා මේක තියන්න. මොකද අපි අනිත් පැත්ත දාන්නේ නැහනේ. කලින් එක අපි අනිත් පැත්ත දැම්මා. ඒකයි. පේනවද මේ බ්‍රවුන් කලර් එකක් දැන් ඇවිත් තියෙනවා මේ මසාලේ උඩින්? ඒ කියන්නේ වැඩේ හරි. අවා එක උඩම දැන් මේක ෆෝල්ඩ් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. නබාගමු දැන්. ඒ හදන්නේ රොකට් එකක්. යන්ත අච්චර කුක්කුන්නේ නෑ නේ ඒකද. අච්චර කලින් ඒවා වගේ කුක් කරන්නේ නැතුව අනිත් පැත්ත දාගත්තා. ගෙදර පොඩි ළමයි එහෙම ඉන්නවනම් ඕගලන්ට රොකට් ෂේප් එකකට පොඩි දෝස එකක් හදලා දෙන්න පුළුවන්. දැන් අනිත් පැත්ත දාලා ටිකක් වෙලා තියන්න ඕනේ සාමාන්‍ය තප්පර 20ක් විතර. දැන් ඔන්න රොකට් එකක් හදන්න අපි ගත්තා ප්ලේට් එකට. මේක පිහියක් අරන් පොඩි කට් එකක් දාන්න තියෙන්නේ සයිඩ් එකේ. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ ඒක මේ විදිහට රෝල් කරන්න තියෙන්නේ. හරි. ඔන්න රොකට් දෝසා. අපි දැන් third version එකට යමු. ඒ කියන්නේ දැන් ලුණු මිරිස් දාලා හැදුවනේ ඕගොල්ලෝ අර මන් දාපු චට්නි එක. දැන් අපි දාමු ඒක උඩින් අලපිරවුමක්. මේ තියෙන්නේ මං හදාගත්ත අලපිරවුම. මේක ඇත්තටම ටිපිකල් ඉන්දියන් ටයිප් අලපිරවුමක්. මේක මං හදන හැටි මම වෙන වීඩියෝකින් පෙන්නන්නම්. ඕගොල්ලන්ට මේ වෙනුවට පුළුවන් අපේ තියෙන්නේ කෑලි මිරිස් දාලා අල බැඳුමක්. ඒ කියන්නේ අල තෙල් දාලා මුලින් අල තම්බලා ඊට පස්සේ අපි බැඳුම වගේ දාලා කෑලි මිරිස් දාන්නේ. ඒක ටිකක් වැඩිපුර තම්බලා චොර වෙන්න වගේ අන්න එහෙම හදලා මේ විදිහට ඔයාට මේක ප්ලාස්ටික් කරගන්න පුළුවන්. ඒකත් රසයි මම ඒකත් try කරලා තියෙනවා. මොකද මේක එච්චර සැර නෑ අපේ අල තෙල් දාපු එක තරම. දැන් මේ බලන්න මේකේ ඔයගලන්ට අල කෑලි හොයාගන්න බෑ. අල ඉස්සෙල්ලම තැම්බුවා. ඊට පස්සේ මම වෙනම තෙලේ දැම්මා ලුණු ඊට පස්සේ කරපිංචාමු මිරිස් ඊට පස්සේ මස්ටර්ඩ් සීඩ්ස් පොඩ්ඩක් පීනට්ස් එවුව මෙවුව දාලා තමයි මේ හදලා තියෙන්නේ. හොඳට තඹපු අල මික්ස් එකක් හදලා තියෙන්නේ. කහයි ලුණුයි විතරයි. මේකේ මිරිස් නෑ. ඉතින් අපිට ගොඩක් සැරකාල පුරුදු අයනේ. ඉතින් මං කැමති අපේ ලංකාවේ විදියට අල තෙල් දාපු එක මේ දෝසයකට පුරව ගන්න. දැන් අර අල මසාලා දෝස එක හදන්නයි මේ හදන්නේ. ඒකත් අර විදියටම ඉස්සෙල්ලම බේස් දෝස එකක් ඉස්සෙල්ලා දාගමු. ඒකත් ගොඩක් සාමාන්‍යයෙන් කෙට්ටුවට තමයි හදා ගන්න ඕනේ. ඉස්සෙල්ලා තෙල් චුට්ටක් දාගමු. නැත්නම් ඇලෙනවනේ. හරි. කොන් වලටයි. මොකද මේකත් one side තමයි හදා ගන්න ඕනේ. අනිත් පැත්ත දාන්නේ නැහැ. දැන් උඩින් දා ගන්නවා අපි අර මේ මසාලා ටික. අර ලුණු මිරිස් වගේ අපේ කාදා ලසුන් චට්නි එක. ඒක දැම්මහම සැර වෙනවා. මොකද හේතුව මෙහි අර අලේක සැර නෑනේ මම ඕගලන්ට කිව්වා වගේ. ඒක නිසා මේක අපි ටික වැඩිපුර දා ගන්නවා. ඉතින් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලන්ගේ සැර අනුව ලුණු මිරිස් දානවද නැද්ද? up to you. මේ අලේක මේක උඩ දා ගන්නවා මේ විදිහට. මේ විදිහට එක ලයින් එකකට තමයි දාන්නේ. උඩ පේනවද? නැත්තම් ෆෝල්ඩ් කරගන්න අමාරුයිනේ. මැද මේ විදිහට ලයින් එකකට දාගන්න. හරි ෆීලිං මේ වගේ දෝසා දෙකක් කෑවම ඇත්තටම බඩ පිරෙනවා. දැන් මේ අල දෝසා එක මේ විදිහටම සිම් එකේ තියාගන්න ඕන ටිකක් වෙලා. අපි ඊට පස්සේ බලමු මේක ෆෝල්ඩ් කරලා බාගන්නේ කොහොමද කියලා. අයින් ඔක්කොම කුක් වෙලා වගේ තියෙන්නේ. පේනවද? ඉස්සෙනවනේ. දැන් මේ මසාලා දෝස එක කුක් කරගන්න ෆුල් කරගන්න ඕනේ ගෑස් එක. දැන් ඕගොල්ලන්ට පේනවද නිකන් ස්ටීම් වෙනවා වගේ. ඒ කියන්නේ යටිපැත්ත හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් අපිට මේක ෆෝල්ඩ් කරගන්න ඕනේ මසාලා දෝස පැටර්න් එකට. මේ විදිහට එක පැත්ත වහගන්න. අද කරලා ඊළඟට ඇඟිල්ලෝම තියලා ආයෙ අරක ෆෝල්ඩ් කරගන්න. හරි. දෝස එක කන්න මට වෙන දෙයක් ඕනේ නැහැ. සාම්බාර් මම හදාගත්තේ නැහැ. මොකද මෙතන අල තියෙනවා. ඊට පස්සේ මට කොකනට් චට්නි එකක් හදාගෙන තියෙනවා.
මේ බලන්න මේ කොකනට් චට්නිය මම හදන රෙසිපි එක ඇති මගේ ලින්ක් එක මම ඒක බොක්ස් එකේ දාන්න ඉන්ට්‍රොඩක්ෂන් බොක්ස් එකේ බලන්න ඒක කොහොමද හදන්නේ කියලා. ඒකේ මේකේ පොඩි වෙනසක් තියෙනවා. දැන් වෙනස තමයි මම මේ දාල් යූස් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ බලන්න. roasted chana dal. හොඳේ? බලන්න ඔයගොල්ලෝ හොඳට මේ roasted chana dal යූස් කරලා තිනවා මේ දාල් හදන්න. එච්චරමයි. දැන් මේ චට්නි එක ඔයගොල්ලෝ පේන ඇති කලින් එක වගේ කොළ පාට නැහැ මේක සුදු පාටයි. ඒ කියන්නේ මේකට දාලා නැහැ කොත්තමල්ලි කොළයි මිංචි කොළයි දාලා නැහැ. මේකේ තියෙන්නේ මේ දාල් විතරයි. චට්නි ගත්තා. මසලා දෝසා ටික රෙඩි. මම දැන් කාලා බලන්න. මරු ඉන්දියාවේ මරු දෝසා. ඉතින් යාළුවනේ මම ඉතින් කන්ටිනියු කරනවා කණ එක දැන්. මරු ඉන්දියාව හැමදාමත් ගේන ඉන්ටරෙස්ටිං ටොපික් ඉක්මනටමයි හම්බෙමු. බයි.